අනුරාධපුර ප්‍රදේශය හොරවුපාතාන. ඒ අයටන මේ අලි සාමාන්‍ය දර්ශනයක්. මේ එමත් ඔහුගේ වෙන අනතුරු නම් තා බහුලයි. මේ අලි රංචුව පහරදී කාන්තාවක් මිය ගියා කියලා තමයි ආරංචි උනේ. මේ බාණ්ඩ ගවරංචුවක් වගේ යන ආකාරය. ඒ වගේම ඔබට මේ වීඩියෝ එක අවසානයේ දැක ගන්න පුළුවන් දලදා මාලිගාවේ පෙරහැරටගෙන අලියෙක්ගේ දර්ශනයකුත්. මේ අපූර්ව අවස්ථා දෙක රස විඳින්න. මල්දු මෙහෙන්න දුවගෙන මල්දු එන්න ළඟට ඒක මේ තමයි නමුරා ආරක්ෂක වුණා